ESL Gemma, best trading teacher in Sri Lanka. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා SL Gemma YouTube channel එකත් එක්ක තුලා ඉන්න ඕගොල්ලෝ හැමෝටම. ඔන්න යාළුවනේ අද අරන් ආ වීඩියෝ එක තමයි cryptocurrency earn කරන්න පුළුවන් අලුත් site එකක් ගැන review එකක් කරන්න තමයි අද ආවේ. ඒක නිසා ඕගොල්ලෝ මේකෙදි chance එක තියෙන්නේ percent pay එකට ඕනම වෙලාවක ඔයා හොයන coin ටික withdraw කරගන්න පුළුවන් chance එකක් තියෙනවා. ඒකින් හින්දා ඕගොල්ලන්ට මේකේ පොඩි ගණන් වලින් වුණත් withdrawal එකක් දාලා වැඩ ටික කරගෙන යන්න පුළුවන් ඉස්සරහට. ඉතින් ඒකින් හින්දා වැඩේ හරියට බලලා කරගෙන යන්න. හරි. එහෙනම් ඉතින් වැඩි කතා බහක් නැතුව site එක පැත්තට යමු. මම පල්ලෙහා description එකේ දාලා තියෙන link එකෙන් ඇවිල්ලා ඔයාලට මෙන්න මේ වගේ platform එකට එන්න පුළුවන්. ආවට පස්සේ මෙන්න මේ register කියන එකක් තමයි මෙන්න මේ වගේ තැනක් තමයි ඔයාලට එන්නේ. හරි. ඉතින් ඔයා කැමති නම් මගේ link එකෙන් යන්න. එහෙම නැත්නම් ඔයාලට මේ site එකටම ගිහිල්ලා register වෙන්න පුළුවන් ඔයාගේ කැමැත්තක් ඒක. ඉතින් මෙතන මුලින්ම create an account එකට ගියාට පස්සේ ඔයාගේ email එක මෙතන පළවෙනි එකට type කරන්න. ඊට පස්සේ දෙවෙනි එකට username එකක් තමයි type කරන්න ඕනේ. ඒකට හොඳ username එකක්. ඒ කියන්නේ strong username එකක් දෙන්න. ඒ කියන්නේ නමක් සහ අංකයකුත් එක්ක password එකත් ඒ විදිහටම තුන්වෙනි page එකට දෙන්න. දීලා ඉවරලා repeat password එකටත් ඒකම දීලා මෙන්න මෙතන තියෙනවා select to upside down picture කියලා. ඒ කියන්නේ අනිත් පැත්ත හැරිච්ච picture එක click කරලා sign up කියන එක click කරපු ගමන් ඔයාට මේකෙදි dashboard එකට automatically මෙන්න මේ වගේ dashboard එකට යනවා. මම ඔයාලට පෙන්නන්න දැන් dashboard එකට ගිහිල්ලා මෙන්න මේ වගේ dashboard එකට එනවා. dashboard එකට ආවම ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ වගේ තියෙනවා please confirm your email address to about to withdraw කියලා. ඒ කියන්නේ අපිට මේ withdrawal එකක් ගන්න නම් email එක අනිවාර්යෙන් confirm කරන්න කියලා කියන්නේ. ඉතින් ඒකෙන් හින්දා අපි email එක පැත්තට ගිහිල්ලා මේකේ email එක verify කරගන්න ඕන මේගොල්ලොන් වන email එක. ඉතින් ඒක verify කරගන්න නම් ඔයා කරන්න තියෙන්නේ මෙන්න මෙතන active account කියලා මෙන්න මෙහෙම එකක් එනවා. ආවට පස්සේ මෙතන confirm email address කියන එක දෙන්න. හරි. confirm email address එක දුන්නම ඔයාලට පේනවා ඉතින් your account has been activated successful කියලා මෙන්න ඔයාගේ notification එකක් එක්ක අපිට මේ site එක approval එක හම්බ වෙනවා. approval එක හම්බුනාම අර මෙන්න මේ වගේ dashboard එකක් තමයි මේකේ දැක ගන්න හම්බෙන්නේ. ඉතින් මේකෙදි ඔයාලට පේනදී යටට ගියාම daily bonus කියලා එකක් තියෙනවා. මේක claim කරන්න පුළුවන්. මේ claim කරන්න click claim now කියලා දුන්නු ගමන් ඔයාලට පේනදී මෙන්න මේ වගේ තැනකට තමයි එකයි යන්නේ. එතකොට ඔයා මෙන්න මේ ටික සම්පූර්ණ කරාම තමයි මේවා claim කරන්න පුළුවන්. energy එකක් තියෙන්න ඕන. අනිත් bonus එක 0.1ක් වෙන්න ඕන. ධන 5 experience එකක් තියෙන්න ඕන කියන එක තමයි මේගොල්ලෝ කියන්නේ. ඒක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන dashboard එක උඩට ගියාම මෙන්න මෙතන ඔයාලට පේනවා මේ energy කියන එක සහ daily progress එක සහ ඒ අදාළ detail ටික මෙතන ওই විදිහට තියෙනවා. ඉතින් ඔන්න ඔහම තමයි මේකේ dashboard එක සහ දේවල් ටික තියෙන්නේ. ඊට පස්සේ ඔයා කරන්න ඕන මමත් මේ දැන් register වුණේ මේකේ හොඳ site එකක් නිසා තමයි register වුණේ. ඔයගොල්ලන්ටත් ඒ වගේම මේකේ වැඩ ටික කරන් යන්න sub එක දෙන්න තමයි මේ විදිහට වීඩියෝ එක අරන් ආවේ. ඉතින් මෙතන තියෙන spin now කියලා තව එකක්. එතන ගිහිල්ලා click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනක් එනවා. ආවට පස්සේ මේක අපේ energy තියෙන්න ඕන. මෙතන energy කියන ඒවා තියෙන්න ඕන. energy තිබුණොත් තමයි අපිට මේවා claim කරගන්න පුළුවන්. right. ඉතින් ඉස්සෙල්ලාම ඔයා කරන්න ඕන dashboard එකට ඇවිල්ලා මෙතන තියෙනවා full claim කියලා එකක්. මෙන්න මෙතන click කරන්න. click කරාට පස්සේ ඔයාලට පල්ලෙහාට යනකොට මෙන්න මේ වගේ please wait කියලා countdown එකක් ගිහිල්ලා ඔන්න ඔයගේ reward එක claim කරගන්න කියලා එනවා. ඊට පස්සේ ඔයාලට මෙහෙම click කරපු ගමන් ad එකක් වගේ load වෙලා මේක අයින් වෙලා මෙතන ආයෙ පාරක්
collect reward කියලා යනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ පොඩි ප්‍රශ්න ටිකක් අහනවා. මෙතන තියෙන්නේ mouse කියලා පළවෙනි එක, දෙවෙනි එක dog, තුන්වෙනි එක tiger කියන එක දීලා මේ අනිත් පැත්තට හැරිච්ච මේ මේක රූපේ ක්ලික් කරලා මෙතන claiming කියලා එක දුන්නු ගම ඔයාට මේක good job කියලා coin 50ක් ඔයාගේ account එකට add වෙනවා. මෙන්න මේ වගේ ඒ වෙලාවෙම දැන් ඔයාලට පේන ඇති මෙතන experience එකක් එකතු වුණා. මේක ටයිමර් එකක් යනවා මෙතන. ඔයාලට පේන ඇති විනාඩි 5කට පාරක්. ඒ ටයිමර් එක ඉවරුනම ආයෙ ඔයාලට මේක මේ විදිහටම claim කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලට තියෙනවා මෙන්න මේ for all කියලා එකක්. එතනට යන්න පුළුවන්. ගියාට පස්සේ මෙන්න මෙහෙම තැනකට ඔයාව එක්කන් යනවා. ගියාට පස්සේ ඔයාලට මෙතනදී view කරන්න තමයි තියෙන්නේ මේ for all. මෙතන ඔහම view කරාට පස්සේ පල්ලෙහාට ගියාම ඔයාලට මේකේ තියෙන අදාළ දේවල් මේකෙන් බලා ගන්න පුළුවන්. මේකේ නෑ මං හිතන්නේ පොඩ්ඩක් ඉන්න. ඊට පස්සේ coin force. හරි. මේකේ තියෙන්නේ PTC කියන ඒවා විතරයි තියෙන්නේ. මෙන්න මේ PTC කියන තැනට ගිහලා ක්ලික් කරාම ඔයාලට මෙන්න මේ වගේ තැනකට තමයි ගේන්නේ. හරි. මෙතනදී ඔයාලට මේ තියෙන coin 25 ගානේ මේ හැම එකකටම ගෙවනවා. මේ තියෙන්නේ තියෙන්නේ මෙතන ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඇඩ් එකක් ලෝඩ් වෙනවා. ඇඩ් එකක් ලෝඩ් වුණාම මේ වගේ progress bar එකක් ගිහිල්ලා මෙතෙන්දී ඉවර වෙනවා. මේ progress bar ඉවර වුණාට පස්සේ ඔයාලට අර වගේම confirmation එකක් ඉල්ලනවා මෙතන අපි human කෙනෙක්ද කියලා නැත්නම් මිනිහෙක්ද කියලා robot කෙනෙක් නෙවෙයිද කියලා. ඊට පස්සේ ඔන්න ඔයගේ ඔයාලට ad එක load වෙලා ad එකේ site එකට load වෙනවා. ඊට පස්සේ ඔයාලට automatically මේක මේ blur වෙලා වගේ තියෙනවා. ඔයාලට coin ටික මෙතන dashboard එකට ගියාම coin ටික ඇවිල්ලා බලා ගන්න පුළුවන්. right ඔයාලට වෙන්නේ දැන් account balance එකෙන් coin 75යි. හරි. ඊට පස්සේ ඔයාලට මෙතන දැන් අපි offer all කරා full claim කියන එක ගත්තා. ඊට පස්සේ මෙතන ඔයාලට PTC serve කියන එක තියෙනවා. ඒ කියන්නේ search කරන්න පුළුවන්. ඉතින් මේකෙදිත් ඔයාලට coin එක එකට අදාළව වෙන වෙනම ගෙවනවා. මේකට coin 60යි, මේකට coin 40යි. එහෙම තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට මේ විදිහට එකක් ක්ලික් කරාම ඔන්න ඔයගේ අර වගේම ad එකක් load වෙනවා. තප්පර ගානක් උඩින් count වෙනවා ඔයාලට පේනවා ඇති. මෙන්න මෙතන ඒක claim වුණාම අර වගේම ප්‍රශ්නයක් අහනවා. ඊට පස්සේ අපිට ඒකට උත්තර දුන්නම අපිට ඒ අදාළ coin ටික reward වෙනවා. ඉතින් ඕක තමයි මෙතන වෙන දේ. ඉතින් මේක අලුත් site එකක්. ඉතින් ගොඩක් දෙනා කරන හොඳ verify site එකක්. ඉතින් ඔයාලට පේන්නේ දැන් good job කියලා coin 60ක් අපේ account එකට ආවා. ඉතින් ඔයාලට මෙතන තියෙනවා total coin 565ක් තියෙනවා මෙතන. ඉතින් ඒ වගේ මෙතන තව තියෙන short vowel කියලා එකක්. ඉතින් මේකිනුත් ඔයාලට earn කරන්න පුළුවන්. මේවා site වලට ගිහිල්ලා මේකෙත් coin earn කරලා තමයි මේකේ වැඩ ටික කරගෙන යන්න තියෙන්නේ. ඉතින් ඕහම තමයි මේකේ මෙන්න මේ තියෙන offer wall, full game, daily bonus, ඊට පස්සේ මේ crypto games කියන ඒවා, ඊට පස්සේ PTC serve, short link කියන ඒවාගෙන් තමයි ඔයාලට මේ site එකේ earn කරන්න පුළුවන්. ඊට පස්සේ මම මේ site එකේ earning ටික ඉවර කරගෙන ඔයාලට withdrawal එකත් එක්කම වීඩියෝ එක අරන් එන්නම්. පොඩි වෙලාවක් දෙන්න වැඩේ කරලා ඉවරලා මම ඔයාලට ඉතුරු අප්ඩේට් ටික දෙන්නම් site එකේ. හරි. හරි යාළුවනේ ඔයගොල්ලන්ට මම කිව්වා මෙන්න මේ offer wall full claim, daily bonus නැත්නම් crypto games මේ කියන දේවල් ටික කරගෙන ගියොත් ඔයාට මේකේ withdrawal එකක් ගන්න පුළුවන් කියලා. මම කලින් කිව්වා මම අද තමයි register වුණේ. ඒ වගේම ඔයගොල්ලන්ට මේකේ මේ PTC serve කියන එකෙන් coin හොයන්න පුළුවන්. සාමාන්‍ය coin 1000ක් විතර කිට්ටු වෙන්න. ඒ වගේම මෙන්න මේ short link wall කියන එකෙන් coin 2000ක් විතර හොයන්න පුළුවන්. ඉතින් ඒ coin ටික දවසට earn කරගත්තා නම් ඔයාට මේ target එකට ගිහිල්ලා daily withdrawal එක ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔහොම තමයි මේකෙදි earn කරන වැඩ ටික කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මම කිව්වා daily bonus කියලා එකක් තියෙනවා කියලා.
ඒක අර අපි කියන මෙයා කියන දේවල් ටික සම්පූර්ණ වුණා. මේ කියන්නේ 1 energy එකක් තියෙන්න ඕන. earning bonus එක 0.1ක් වෙන්න ඕන. ඒ වගේම experience 5ක් තියෙන්න ඕන. ඊට පස්සේ තමයි මෙතන downside මේ picture එක click කරලා claim reward දුන්නා ගමන් ඔයාගේ මේව ටික ඕකේ නම් මෙතන daily bonus claim successful කියලා මෙහෙම වැටෙනවා. ඔහොම තමයි ඔයාට මේ වැඩේ කරගෙන යන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලා පැය 17කට පස්සේ ආයෙ මේක රිනිව් වෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි වැඩ ටික කරගන්න තියෙන සයිට් එකේ. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මම ෆුල් ක්ලේම් එකට යන්න මගේ ආයෙ රෙඩි වෙලා තියෙන හින්දා මෙතෙන්ට ගිහිලා collect reward දුන්න ගමන් ආයෙ මේ වගේ සයිට් එකට එනවා. ආයෙ තප්පර ගානක් කවුන්ට් වෙනවා. ආයෙ collect reward දුන්නම මෙන්න මේ වගේ තමයි එන්නේ. ඊට පස්සේ මුලින්ම තියෙන 10 ඊට පස්සේ 7 ඊට පස්සේ 2 ඊට පස්සේ downside පැත්තට තියෙන picture එක click කරලා claim කරා. right ඔයාලට පේනදී මට coin 50ක් ආයෙ මෙතෙන්ට add වුණා. ඉතින් ඔයාලට ඔයගේ claim කරලා හදාගත්තට පස්සේ ඔයා dashboard එකට ගියාම මෙන්න මෙතන පෙන්නනවා දැන් coin 1110ක් මගේ. ඉතින් coin 1000ක් තිබුණා නම් ඔයාට මේක withdrawal එක ගන්න පුළුවන්. හරි. ඉතින් අපි එහෙනම් මේක withdrawal එක ගන්න තැනට යමු. withdraw කියන තැනට ගියාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙතන මෙයා කියලා තියෙනවා withdrawal එකක් ගන්න නම් මෙන්න මේ ටික සම්පූර්ණ වෙන්න ඕන කියලා. මුලින්ම email verification එක වෙන්න ඕන. ඊට පස්සේ payment method එක select කරලා currency එක select කරලා amount එක දීලා amount address එක දීලා withdraw button එක දීලා double check කරලා ඉවර වෙලා confirm කරන්න කියලා තමයි කියන්නේ. හරි. ඉතින් මෙතනදී මෙහෙම තමයි කරන් තියෙන්නේ. percent pay එකට ගන්න කට්ටියට මෙතන percent pay දෙන්න. ඊට පස්සේ select currency කියන තැනට ගිහිලා ඔයාලට කැමති currency එකක් මෙතනින් දෙන්න. මම මෙතන tron කියන එක දෙනවා. ඊට පස්සේ මෙතන coin 1110ක් තියෙනවා. minimum withdrawal එක තියෙන්නේ coin 1000න් ඔයාලට පේනවා ඇති. ඉතින් මම percent pay එකට ඉස්සෙල්ලාම යන්නම්. right මගේ දැන් මේ අන්තිමට තියෙන click dodge කියන එකෙන් තමයි මට dodge ටිකක් ඇවිල්ලා තියෙන්නේ මෙතනදී. ඉතින් ඊට පස්සේ දැන් මම මේ TRX වල ගන්න හදන 3.59 ගණනක් තියෙන්නේ. ඉතින් අපි බලමු ගිහිල්ලා ඉවර වෙලා මෙතන percent pay එකේ email address එක දෙන්න කියලා කියනවා. percent pay එකේ email address එක මෙතන type කරනවා. type කරලා withdraw කියන එක click කරා. මෙතන හරියටම තියනවද ඕකේ කියලා බැලුවා. එතකොට මේගොල්ලෝ කියන දේ TRX 0.18ක් return කරනවා. confirm කරමු. right great job කියලා තියෙනවා. මගේ account එකට send වුණාත් කියලා මේගොල්ලෝ කියනවා. ඊට පස්සේ අපි dashboard එකට ගියාම අපිට බලා ගන්න පුළුවන් අපේ account balance එක අඩු වෙලා තියෙනවා මෙතනින්. ඊට පස්සේ අපි ගිහිල්ලා බලමු percent pay එකට ඇත්තටම මේක ආවද නැද්ද කියලා. දැන් ඔයාලට පේනවා ඇති මෙතන 5.9 ගණන් තියෙන්නේ. මම රිෆ්‍රෙෂ් කරන්නම් මේක. ඔයාලට පේන්නේ නැති අපිට මේකේ payment එක ආව දැන් 5.78ක් වුණා. ඔයාලට පේන්නේ නැති coin pot multiple percent high pay කියන එකෙන් 0.18ක් ඒගොල්ලෝ කිව්ව විදිහටම TRX අපිට දීලා තියෙනවා. එතකොට ඔයාලට පේනවා ඇති coin 18 TRX 0.18ක් එනවා. ඉතින් ඒ කියන්නේ coin 10000ක් හොයාගත්තොත් ඔයාලට TRX එකක් හොයා ගන්න පුළුවන් නිකම්ම. ඒක නිසා හරියට වැඩ ටික කරගත්තොත් ගේමක් ගහ ගන්න පුළුවන්. මේ සයිට් එකෙත් ඒකින්ද TRX පොඩි ගණන් හරි එකතු කරලා ඔයාලට වෙන සයිට් එක ඉන්වෙස්ට් කරලා ඒකෙන් අනින්නයක් ගන්න පුළුවන්. ඉතින් ওই විදිහට වැඩ ටික කරගන්න කියලා තමයි කියන්නේ. ඉතින් ඕන්න පේමන්ට් දෙනවා හරියටම. එකක් සක්සස් කරා ඔයාට. ඉතින් ඕගොල්ලන්ට තියෙන්නේ වැඩ ටික කරන් යන්න. මට කරන උදව්වක් විදිහට මගේ link එකෙන් ගිහිල්ලා register වෙන්න පුළුවන් නම් නැත්තම් ඔයා මේ විදිහට normal site එකට ගිහිල්ලා register වුණත් ගැටලුවක් නැහැ. හරි.
හරි එහෙනම් මේ වගේ අලුත් වෙන වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන ගිහිල්ලා එන්න හැමෝටම සුබ දවසක්